ආයුබෝවන් පුතේ, අද 29 වෙනි MCQ එක. එතකොට පුතේ 29 වෙනි එකේ කියනවා අපිට මෙන්න මේ විදියට මිනිස් ඩිම්බයක තිබිය හැකි අලිංග වර්ණ දේහ සංඛ්‍යාව සහ ලිංග වර්ණ දේහය වන්නේ පිළිවෙලින් කියන. එතකොට පුතේ අපි දන්නවා ඩිම්බයක එහෙම නැත්නම් ශුක්‍රාණුවක තියෙන අලිංග වර්ණ දේහ සංඛ්‍යාව වෙන්නේ 22යි. අලිංග වර්ණ දේහ 22යි. අලිංග වර්ණ දේහ 22ක් තියෙනවා. ලිංග වර්ණ දේහ එකක් තියෙනවා. ලිංග වර්ණ දේහ එකක්. ලිංග වර්ණ දේහ එකක්. මේක තියෙන පුතේ යුගල වශයෙන්. එතකොට පුතේ ඩිම්බයක අපි ගත්තොත් අපි දන්නවා සංයුතිය තියෙන්නේ XX විදියට තමයි තියෙන්නේ ඩිම්බයක. ශුක්‍රාණුවක ගත්තොත් X සහ Y විදියට තමයි ලිංග වර්ණ දේහ සංයුතිය තියෙන්නේ. අපි මෙතන අහන්නේ පුතේ ඩිම්බයක. එතකොට අලිංග වර්ණ දේහ 22ක් තියෙනවා පුතේ. ලිංග වර්ණ දේහ විදියට ඩිම්බයක X තියෙනවා. 22 සහ X තියෙන උත්තරය අපි ගන්න ඕන. එතකොට අපිට දෙවනි උත්තරය ගන්න පුළුවන්. 29ට දෙවනි උත්තරය ගන්න පුළුවන්. එහෙනම් පුතේ වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්න.